පුතේ අම්මා අපිව මේ තැනට ගේන්න කරපු කැපකිරීම මහ පොළොවේ වචනවලට කියන්න බෑ. අම්මගේ පපුවට අත තියාගෙන අම්මගේ දෑස දිහා බලාගෙන සෙනෙහසින් ඔබේ අම්මගෙන් අහන්න ඔබව මේ තැනට ගේන්න කරපු කැපකිරීම කොච්චරද කියලා. ඔබව මේ තැනට ගේන්න අම්මා දරපු වෙහෙස කොපමණද කියලා. අහන්න පුතේ පපුවට අත තියාගෙන අම්මගේ දෑස දිහා බලාගෙන මේ ඔබේ අම්මා ඔබ වෙනුවෙන් වින්ද අප්‍රමාණ දුක් සමුදායයි පුතේ. වචනවලට කියන්න බැරි ඒ මහා සෙනෙහසට අම්මට අපි සදාකාලික ණයයි පුතේ. අහන්න දෙසවන් යොමාකින ඔබේ ආදරණීය අම්මා ගැන. සම්මා සම්බුදු සේමයි මා වේදු මගේ අම්මා නම්මාගෙන දිතන පුරා රස කිරි පෙව් අම්මා
ලංකරගන්න ඔබේ ආදරණීය දරුවව සෙනෙහසින් අම්මාගේ පපුවට බාගෙට නෙවෙයි ඔබේ දරුවාව හොඳට ලංකරගන්න අම්මාගේ පපුවට ලංකරගෙන හිස පිරිමදිමින් කියන්න හැම අම්මා කෙනෙක්ම තමන්ගේ ආදරණීය දරුවන්ට අද ඔයාව මගේ පපුවට ආදරෙන් තුරුළු කරගෙන ඉඳියට දවසක ඔයාගේ අම්මත් වයසට යනවා පුතේ. අත්පා වාරු නැති වෙන දවසක් අම්මාටත් උදා වේවි දුවේ. එදාට ඔයාගේ අම්මව මහපාරට මහලු මඩමට ගෙහින් දාන්න එපා පුතේ. එදාට අම්මවගේ පිළිකන්නට ගැරිච් එකට ගබඩාවට බලු කූඩුවට දාන්න එපා දුවේ. මේ ලෝකෙ මට ඉන්න වටිනාම වස්තුව ඔබයි. මට රාජමාලිගා රාජභෝජන ඕන නෑ පුතේ. ඔයාගේ අතින් උයල දෙන සම්බෝලයි බත් කටකුයි කණ්ඩ තිබුණොත් ඒ හොඳටම ඇති පුතේ. අත්පාවල කරගැට එනකං අම්මා දුක් වින්දානම් ඒ ඔබ හින්දාමයි පුතේ. නින්දා අපහාස අවමාන අප්‍රමාණව වින්දනම් ඒ ඔබ හින්දාමයි දුවේ. එච්චර කැපකිරීම් කරපු අම්මගේ හිත රිදවන්න එපා කිසිදාක. ජීවිතේ තියෙන තොරාවට අම්මා වැස්තික වගේ බලාගන්න පුතේ. එයයි අම්මා කෙනෙකුගේ ප්‍රාර්ථනාව. දස මාසය කුසේ දාරා බිහි කළ මගේ පුතේ සිරුරේ කිරට පෙරා නොඹට පෙව්වා තුවේ මගේ සෙනෙහස හිතේ උතුරනවා පුතේ බැරි වුණාම අම්මාට සලකනවද පුතේ බත් කාට කාට අනලා මට කවනවාද දුවේ සෝදලා කුණු ගත්තේ නහවනවාද පුතේ